අපි සර්කිට් එක පාස් කරගෙන ඉවරයි. මෙතන තමයි ඇම්ප් එකට සිග්නල් ඉන්පුට් කරන්නේ. මෙතන LRG කියලා මෙතන ඉන්පුට් එක තියෙනවා. මේක තමයි ස්පීකර් අවුට්පුට් එක. මේක රයිට් සයිඩ් එක, මේක ලෙෆ්ට් සයිඩ් එක, මෙතන ස්පීකර් ග්‍රවුන්ඩ් එක. මේක ස්පීකර් කනෙක්ටර් එකක් අපි පාස් කරලා තියෙනවා. මේක තමයි ස්පීකර් අවුට් එක. මෙතන තමයි පවර් සප්ලයි කරන්නේ. මේකට දෙන්න ඕනේ වෝල්ට් 36 ඇම්පියර් 5ක වගේ ට්‍රාන්ස්ෆෝමර් එකකින් මෙතනට සප්ලයි දුන්නොත් ඇති AC සප්ලයි එකක් දෙන්න ඕනේ. එතකොට මේ ට්‍රාන්ස්ෆෝමර් එක දෙද්දි මේ වගේ ඕගොල්ලන් ෆියුස් දෙකක් හරහා මේකට පවර් සප්ලයි දෙනවා නම් වඩා හොඳයි. මොකද මේකේ මොකක් හරි මේ ඇම්ප් එකේ ෂෝට් එකක් වුණොත් මේ ෆියුස් එකෙන් ගිහිල්ලා ඔයාගේ ට්‍රාන්ස්ෆෝමර් එක බේර ගන්න පුළුවන්. මොනවා හරි ෂෝට් එකක් වෙලා නැත්තම් ඔයාගේ ට්‍රාන්ස්ෆෝමර් එකත් එක්ක උණු වෙලා යන්න පුළුවන් මේ ෆියුස් දෙක දැම්මේ නැත්තම්. ඒ හින්දා ඔයා ෆියුස් දාති මේ AC කියලා තියෙන ලයින් දෙකට ෆියුස් දෙකක් දාලා දෙන එක තමයි වඩාත්ම සුදුසු. සාමාන්‍යයෙන් ඕගොල්ලන් යොදා ගන්න ට්‍රාන්ස්ෆෝමර් එකට වඩා පොඩ්ඩක් අඩුවෙන් ඇම්පියර් ගානක් තියෙන එකක් ෆියුස් එකක් දාන්න. දැන් මම මේකට දෙන්න යන්නේ 5 ඇම්පියර් ට්‍රාන්ස්ෆෝමර් එකකින්. මම මේකට දාලා තියෙන්නේ 4 ඇම්පියර් ෆියුස් දෙකක්. එතකොට ආයේ ඕගොල්ලන් මෙන්න මේ IC දෙක ගැන කියන්න ඕනේ. මේ TL070ක IC වෙළඳපොලේ ගන්න තියෙන ඒවා ගොඩාක් IC වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි නම් අපෙන් ගන්න IC අපි හැමදාම චෙක් කරලා එවන්නේ. ඒ හින්දා ඕගොල්ලන් අපෙන් IC නොගෙන මේ ඉන්න අවස්ථාවක ඔයගොල්ලන් මේ TL070ක IC එක වෙනුවට
UA741 කියන IC එක දාන්න අපෙන් IC ගන්නේ නැත්නම් ඒක අපි මේක description කොලෙත් කියලා තියෙනවා. ඕගොල්ලන් අපේ IC ගන්නේ නැත්නම් මේකට අනිවාර්යයෙන්ම UA741 දාන්න. මොකද වෙළඳපොලේ තියෙන ගොඩක් TL071 IC වැඩ කරන්නේ නැහැ. හරි. එහෙනම් අපි මේකට power supply දීලා වැඩ කරන විදිය බලමු. හරි. අපි connection එක පාස් කරගෙන ඉවරයි. මේක තමයි අපි power amp එකට voltage supply එක දෙන transformer එක. මේක තමයි speaker connection එක දෙන speaker connector එක. මේක තමයි sound input එක. අපි sound input කරලා දින්නේ අපේ preamp එකකින්මයි. මෙන්න මේ preamp එකකින් තමයි අපි sound input කරලා දින්නේ. මෙන්න මෙතන sound output එක. අපේ power amp එකේ මෙතනට sound input කරලා තියෙනවා. එතකොට අපි transformer එකෙන් power දෙද්දි මේ විදිහට fuse දෙකක් හරහා තමයි power එක දීලා තියෙන්නේ power amp එකට. එහෙනම් අපි මේකට power දීලා check කරලා බලමු amp එක වැඩ කරන විදිය. එතකොට අපි මේකට මේ විදිහට cooling fan එකක් පිටිපස්සෙන් heat sink එකට වදින්න cooling fan එකක් දාලා තියෙනවා. cooling fan එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕනි. heat sink එක හොඳට cool එකේ තියාගන්න. නැත්නම් මේක overheat වුණොත් එහෙම transistor යන්න තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. ඒ හින්දා මේ cooling fan එකක් අනිවාර්යයෙන්ම දාගන්න ඕනි. ඊළඟට අපි මේකට ස්පීකර් කනෙක්ෂන් එක දෙන්න කලින් ඒ කියන්නේ ඔයගොල්ලන් මේ power amp එක ස්පීකර් වලට කනෙක්ට් කරගන්න කලින් අපි power දීලා ස්පීකර් වලට වෝල්ටේජ් එකක් එනවාද කියලා චෙක් කරලා බලමු. මොකද එහෙම වෝල්ටේජ් එකක් එනවා කියන්නේ ඔයගොල්ලන්ගේ power amp එක වැඩ කරන්නේ නැහැ, දෝෂයක් තියෙනවා. එහෙම වෝල්ටේජ් එකක් ආවොත් ඔයගොල්ලන්ගේ ස්පීකර් පිච් වෙන තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. ඒ හින්දා power amp එක හදලා ඉවරලා ඉස්සෙල්ලාම මේ ස්පීකර් කනෙක්ෂන් වලට මල්ටිමීටර් එක තියලා චෙක් කරන්න වෝල්ටේජ් එකක් එනවාද කියලා. හරි. අපි එහෙනම් මේක ඔන් කරලා බලමු වෝල්ටේජ් එකක් එනවාද කියලා බලලා අපි ස්පීකර් කනෙක්ෂන් එක දීලා චෙක් කරලා බලමු. හරි. අපි දැන් ඉස්සෙල්ලා මල්ටිමීටර් එකේ වෝල්ටේජ් එකට මල්ටිමීටර් එක දාලා ඉවරලා වෝල්ටේජ් චෙක් කරන එකට දාලා අපි ඒකෙන් AC එකට සිලෙක්ට් කරලා ඉස්සෙල්ලා බලමු ට්‍රාන්ස්ෆෝමර් එකෙන් වෝල්ටේජ් එක කීයක් එනවද කියලා. තිස්පහයි 35.6යි 35.6. ඒ කියන්නේ මේක වෝල්ට් 36 ට්‍රාන්ස්ෆෝමර් එකකින් තමයි අපි power supply එක දීලා තියෙන්නේ. හරි. වෝල්ටේජ් එක හරියට එනවා. අපි එහෙනම් මේක DC range එකට දාලා බලමු ස්පීකර් ලයින් එකෙන් වෝල්ටේජ් එකක් එනවාද කියලා. වෝල්ටේජ් එකක් එන්න බෑ. මල්ටිමීටර් එකේ DC range එකට දාලා DC voltage range එකට දාලා මේ විදිහට කනෙක්ටර් එකට මල්ටිමීටර් එක දාලා බලන්න වෝල්ටේජ් එකක් එනවාද කියලා. 0.02ක වෝල්ටේජ් එකක් තමයි එන්නේ. ඒ කියන්නේ මේකට වෝල්ටේජ් එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ මේ amp එක දැන් වැඩ කරනවා මේ පැත්ත. ඒ කියන්නේ අපි මේ කනෙක්ටර් එක හයි කරපු පැත්ත, ඒ කියන්නේ L පැත්ත දැන් වැඩ. මේ පැත්ත ඕකේ. එහෙනම් අපි බලමු R පැත්තටත් ඒ විදිහට වෝල්ටේජ් එකක් එනවාද කියලා. මේ පැත්තට වෝල්ටේජ් එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ මේ amp එක හොඳටම වැඩ කරනවා. අපි එහෙනම් amp එකට ස්පීකර් කනෙක්ෂන් එක දැන් දෙන්න පුළුවන්. ස්පීකර් කනෙක්ෂන් එක දීලා ඉවරලා චෙක් කරලා බලමු amp එක වැඩ කරන්නේ කොහොමද කියලා.